sure, but my brain tells me I've been here before. Don't wanna draw any attention to all the crazy things that I shouldn't mention. Not really sure, but it feels like my feet are glued to the floor. Don't wanna open up my mouth, cause I'm afraid of what's ටෙක් හකම් YouTube channel එක වෙතින් ගෙනෙන තාත් අලුත් වීඩියෝ එකකට ඔයාව ආදරෙන් පිළිගන්නවා. අද වීඩියෝ එක ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක්. මේ වීඩියෝ එකෙන් අපි බලන්න යන්නේ Cell Adreno Creations YouTube channel එකේ Samitha එයාගේ අලුත් channel එක Tech with Samitha YouTube channel එකේ videos edit කරන, games play කරන වගේම graphic designing වගේ වැඩවලට එයා අලුතින් build කරපු PC එක ගැන තමයි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ. Tech වලට අදාළ unboxing videos, Adobe Premiere Pro tutorials, Adreno videos, PC quotation එකක් හදාගන්න විදිය වගේ Tech වලට සම්බන්ධ වැදගත් වීඩියෝ රැසක්ම Tech with Samitha YouTube channel එක තුලින් ඔයාට බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ හින්දා මතක ඇතුවේ channel එක subscribe කරලා තියාගන්න. channel link එක පහළ description එකේ. තවත් කතා නොකර අපි යමු වීඩියෝ එකට. සමිතයාගේ PC එක build කළේ Gampaha Redtech computer store එකෙන්. එයාගේ PC build එක සඳහා Redtech computer store ගත හේතුව එයාගෙන්ම අහමු. මම PC එක Redtech එකෙන් ගන්න ප්‍රධානම හේතුව උනේ ඒකේ තියෙන warranty එක, ඒ වගේම prices එම කොළඹ ගන්නටම ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමයි මම build එක කරගත්තේ. ඉතින් ඔයගොල්ලන්ගේ තියෙන ගානට සුපිරි build එකක් කරගන්න Gampahaට ඉන්නවා නම් එන්න Redtech එක. සමිතගේ PC build එක කරපු තැන සහ එයාගේ build එක කරන්නේ තැන තෝරගත්ත හේතුව ගැන අපි බැලුවා. දැන් අපි කතා කරමු එයාගේ PC එකට එයා යොදාගත්ත components ගැන. Samithaගේ PC build එකේ process එක වෙන්නේ 3rd generation AMD Ryzen 5 3500X process එක. මේ process එකේ AMD Ryzen 5 3500 process එකට වඩා රුපියල් 5000කින් විතර මිලෙන් වැඩි වුණත් AMD Ryzen 5 3600 process එකට වඩා මේ process එකේ මිල ආසන්න වශයෙන් රුපියල් 10000කින් විතර අඩුයි. මේ Ryzen 5 3500X process එකයි 3500 process එකයි අතර තියෙන ප්‍රධානම වෙනස්කමක් විදිහට හඳුන්වන්න පුළුවන් L3 cache memory එක. Ryzen 5 3500X process එක ගැන වැඩි දුර කතා කළොත් මේ process එක 6 core process එකක්. ඒ කියන්නේ මේ process එකේ කෝස් 6ක් බලා ගන්න පුළුවන් වෙනවා. එක තමයි AMD SMT නැති හින්දා කෝස් වලට සමාන threads ප්‍රමාණයක් තමයි මේ process එක බලා ගන්න පුළුවන් වෙන්නේ. තව දුරටත් 32MB L3 cache memory එකක්, 3.6 GHz base clock speed එකක් සහ 4.1 GHz දක්වා උපරිම boost clock speed එක මේ process එක බලා ගන්න පුළුවන් වෙනවා. games වලට base clock speed එක වැදගත් වෙදී editing වලට කෝස් සහ threads ප්‍රමාණය වැදගත් වෙනවා. ඒ දෙකටම එක සමාන විදියට ගැලපෙන රුපියල් 34000 35000 අතර මිලට හොඳ මට්ටමේ process එකක් විදියට හඳුන්වන්න පුළුවන් මේ Ryzen 5 3500X process එක. ඊළඟට Ryzen 5 3500X process එකට හරියන motherboard විදියට එයා යොදාගත්තේ B450 chipset එකත් එක්ක එන Asus Prime B450MA motherboard එක. මේ motherboard එක Ryzen 3000 ready stick එක සමග එන හින්දා BIOS update එකකින් තොරව 3rd generation Ryzen processor මේ motherboard එක සමග යොදා ගන්න පුළුවන් වෙනවා. micro ATX ප්‍රමාණයෙන් නිෂ්පාදනය කරලා තියෙන මේ motherboard එකේ Asus Aura Sync RGB head එක තියෙන හින්දා පාසුවෙන් Aura software කරා Aura Sync support කරන RGB components control කරගන්න පුළුවන්. මේ motherboard එක තවත් විශේෂත්වයක් විදියට හඳුන්වන්න පුළුවන්. මේ motherboard එක අපිට DDR4 RAM slots 4ක් බලා ගන්න පුළුවන් වෙන උපරිම 64GB වෙන RAM support එක සමග D-sub port, DVI-D port එක, HDMI port එක, USB 3.1 Gen 1 සහ Gen 2 ports, 32 gigabits per second M.2 support එක සහ 6 gigabits per second SATA ports 6ක් බලා ගන්න පුළුවන් වෙනවා මේ motherboard එකේ. රුපියල් 23000කට ආසන්න මුදලට මිලදී ගන්න පුළුවන් හොඳ motherboard එකක් විදියට මේ motherboard එකත් හඳුන්වන්න පුළුවන්. 2021 build එකක් කරනවා නම් install කරන OS එකටත් එක්ක අඩුම තරම 8GB RAM එක දාන්න ඕනේ. සමිතයාගේ PC build එකට යදුවා PNY brand එකෙන් XLR8 processor support කරන උපරිම speed එක වෙන 3200 MHz speed එකේ 8GB DDR4 single RAM stick එකක්.
මේ RAM එකේ තවත් විශේෂත්වයක් විදිහට මේ RAM එක MSI Mystic Lite Gigabyte RGB Fusion 2.0 ASRock Polychrome RGB සහ විශේෂයෙන්ම Asus Aura Sync support කරන ඉඳලා Aura software කරා RAM එකේ RGB control කරගැනීමේ හැකියාවක් තියෙනවා. තවත් දෙයක් පුළුවන් තරම් ඉක්මනට තවත් මේ වගේ 8GB RAM stick එකක් එයාගේ PC එකට එකතු කරන්න තීරණය කළා තියෙන සම්පූර්ණයෙන්ම RAM එක 16GB වෙන්න. ඊළඟට සමිතගේ OS එකේ boot time එක ගොඩාක් දුරට අවම කරගන්න boot drive එක විදිහට එයා යොදාගෙන තියෙනවා ADATA brand එකෙන් 120GB M.2 SATA SSD එක. මේ M.2 SSD එක සාමාන්‍ය SATA SSD drive එකක් නැත්නම් HDD drive එකක් වගේ නෙමෙයි. මේ SSD එක සවි කරන්නේ motherboard එකේ M.2 socket එකේ. ඒ හින්දා mechanical hard drive වල Windows boot වෙන වෙලාවට වඩා අඩු කාලයකින් මේ M.2 SSD එකෙන් Windows OS එක boot වෙනවා. ඊළඟට main storage එක විදියට games සහ file store කරන්න ආයෝදාගෙන තියෙන්නේ Seagate Barracuda 1TB mechanical hard drive එකක්. ඊළඟට වැදගත්ම part එක වෙන graphic card එක ගැන කතා කළොත් එයා තෝරගත්ත graphic card එක ඒ වෙලාවේ Redtech computers ඒ stock නැති හින්දා එයා pre-order කරපු MSI GTX 1650 Ventus 10S graphic card එක එනකම් Ryzen 5 3500X processor එකේ onboard graphics option එක නැති හින්දා display කරන dedicated graphic card එකක් දාන්න ඕන නිසා තාවකාලිකව යාගේ build එකට යොදලා තියෙනවා Nvidia GeForce GTX 560 කියන 1GB GDDR5 VRAM එක සමගින single fan use graphic card එක. එයා pre-order කරලා තියෙන Nvidia GeForce GTX 1650 GPU එක සමගින MSI GTX 1650 D6 Ventus 10S කියන graphic card එක ගැන කතා කළොත් 4GB GDDR6 VRAM එකක් සහ Nvidia CUDA core units 896ක් අන්තර්ගත වෙනවා. 1620 MHz boost clock speed එකක් සහ මේ graphic card එක 4K 60Hz වෙනස් support කරනවා. රුපියල් 40000කට අඩුවෙන් ලංකාවේ මිලදී ගන්න පුළුවන් එකම dual fan GTX 1650 graphic card එක විදියට මේ GTX 1650 Ventus graphic card එක හඳුන්වන්න පුළුවන්. ඊළඟට එයා යොදාගෙන තියෙන parts වලට හරියට power එක ලබා දෙන්න power supply එක විදියට එයා යොදාගෙන තියෙන Corsair VS series එකේ 550 watts 80+ bronze certification එක සමගින power supply එක. එයා යොදාගෙන තියෙන මේ parts වලට 450 watts වගේ power supply එකක් හොඳටම ප්‍රමාණවත්. ඒත් ඉදිරියේදී කරන upgrades වලට හරියන්න එයා යොදාගෙන තියෙන 550 watts power supply එක. මේ components ටික අඳවලා තියන හොඳ airflow එකක් සහ build quality එකක් තියෙන casing එක තෝරගන්න වැදගත්. එයාගේ PC build එකට තෝරගෙන තිබුණේ Viper VIP8 කියන 120mm RGB fans තුනක් pre-install විදියට එන casing එක. transparent side panel එක නිසා ඉස්සරහා පැත්තේ mesh එකක් වගේ කොටසේ තියෙන RGB fans තුන හින්දා මේ casing එකට හොඳ look එකක් එකතු වෙලා තියෙනවා. අවාසනාවන්ත විදියට ඒ RGB fans තුන control කරන්න පුළුවන් කමක් නැහැ. casing එක ඇතුලේ look එක වැඩි කරන්නත් casing එක ඇතුලේ generate වෙන heat එළියට යවන exhaust fan එක විදියට තවත් red LED 120mm system fan එකක් එයා එකතු කරගෙන තියෙනවා එයාගේ PC එකට. මේ Viper VIP8 casing එක උඩට වෙන magnetic dust filter එකක් බලා ගන්න පුළුවන් වෙනවා. එතනට අපිට තවත් 120mm fans දෙයක් නැත්නම් liquid cooler එකක් උනත් mount කරගන්න පුළුවන් වෙනවා. casing එකට USB 2 ports දෙයක් වගේම USB 3 port එකක් headphones සහ microphone plug කරන්න ports දෙයක් reset button එක සහ අවසාන වශයෙන් power button එක බලා ගන්න පුළුවන් වෙනවා. රුපියල් 6500ට අඩු price point එකේ මිලදී ගන්න පුළුවන් හොඳ PC casing සාධනෙ එකක් විදියට මේ Viper VIP8 casing එක හඳුන්වන්න පුළුවන්. ඊළඟට යාගේ PC display out එක ගන්න monitor විදියට එයා තෝරගෙන තියෙන HP 22F කියන 22 inches monitor එක. මේ monitor එකේ විශේෂාංග කීපයක්ම තියෙනවා. ප්‍රධාන වශයෙන් මේ monitor 1080p එහෙම නැත්නම් 1080යි 1920යි කියන full HD resolution එකක් සහ 75Hz refresh rate එකක් තියෙන IPS LED monitor එකක්. 24000ට අඩු price point එකේ gaming වලට වගේම productivity වැඩවලටත් මේ monitor එක වගේ ගැලපෙනවා. වගේම මේ monitor එක frameless monitor එකක්. අවසාන වශයෙන් PC එකට accessories විදියට Ventus JDMH84 කියන RGB lightning සහ noise cancellation microphone එකක් එක්කෙන OE headphone එකක් සහ Ventus Phone series එකේ MP35 gaming mousepad එකක් යාමිලදී ගෙනන් තියෙනවා එයාගේ setup එකට Redtech computers එකෙන්ම.
Samitha Tech with Samitha YouTube channel එකේ වීඩියෝ එඩිට් කරන graphic designing වැඩවලට සහ gaming වලට AMD Ryzen 5 3500X processor එක දාලා build කරපු PC එක පාවිච්චි කරලා එයා ලැබපු user experience එක ඔයාත් දැනගන්න පොඩි audio clip එකක්. මගේ PC එකේ performance වශයෙන් කතා කරනවා AMD Ryzen 3500X කියන processor එක දාලා තිනවා GTX 1650 කියන කාඩ් එක දාලා තිනවා. ඉතින් ගොඩක් හොඳ performance Samithaගේ PC එකට එයා යොදාගත parts වල මිල ගණන් සහ links පාලා description එකේ update කරන්න. ඔයාටත් මේ වගේ build එකක් කරන්න ඕන නම් නැත්නම් ඒ parts වල මිල ගණන් පිළිබඳව දැනගන්න ඒ links පාවිච්චි කරන්න පුළුවන්. මේ වීඩියෝ ඔයාට වැදගත් වුණා නම් මතකත්ව like කරන්න. මේ PC එක ගැන ඔයාට මතුවන ප්‍රශ්න සහ අදහස් වලින් comment කරන්න සහ subscribe කරලා ඊට පැත්තේ තියෙන bell button එක click කරලා all notification option එක තෝරගන්න. එතකොට මම upload කරන වීඩියෝ එකක්වත් miss නොකර ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. තවත් වීඩියෝ එකකින් හම්බ වෙනවා මම Haqam Tech Haqam YouTube channel එක වෙතින්.